ආයුබෝවන් කොහොමද ඔයාලට? අදත් ඔයාලා හැමෝම කළුතර කිචන් YouTube channel එකට තාම ආදරෙන් පිළිගන්නවා. අද මගේ වීඩියෝ එකෙන් හදන්න යන්නේ අමුද්‍රව්‍ය ගොඩක් අඩුවෙන් දාලා තේ වේලාවට වගේම අපේ පොඩිත්තන්ට උදේට කන්නත් සුදුසු අමතර කෑමක් වන පැණි ආප්ප හදන ආකාරයයි. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයා මගේ කළුතර කිචන් YouTube channel එකට අලුත් කෙනෙක් නම් විතරක් channel එක subscribe කරලා bell icon එකත් all දාලා තියාගන්න. එතකොට ඔයාට පුළුවන් මේ වගේ මම දාන හැම රසවත් වටිනා වීඩියෝ එකක්ම ඔයා ළඟටම ගෙන්න ගන්න. අපි දැන් බලමු මේ පැණි ආප්ප හදාගන්න අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. පාන් පිටි ග්‍රෑම් 100ක්, ලුණු තේ හැඳි කාලක්, සීනි ග්‍රෑම් 50ක්, උකු පොල් කිරි තේ හැඳි 8ක්, බිත්තර 2ක්, මී පැණි, එහෙම නැත්නම් කිතුල් පැණි, පොල් පැණි වගේ කැමති පැණි එකක් භාවිතා කරන්න පුළුවන්. එයින් තේ හැඳි 1ක්. මේක අත්‍යවශ්‍යම නැහැ. අපි බලමු දැන් හදන්නේ කොහොමද කියලා. මම මේ වගේ බෝල් එකක් අරගෙන ඒකට බිත්තර 2 කඩලා දාගන්නවා. ඒකටම ලුණු තේ හැඳි කාලයි, පැණි තේ හැඳි 1යි, සීනි ග්‍රෑම් 50ක් දාලා හොඳින් මිශ්‍ර කර ගන්නවා. සීනි හොඳින් දියවන කල්ම විනාඩි 3-4ක් හොඳින් මිශ්‍ර කර ගන්නවා. ඊළඟට හලාගත්ත පාන් පිටි ග්‍රෑම් 100 එකතු කරලා හොඳින් කැටගතිය නැති වෙන තුරුම මිශ්‍ර කර ගන්නවා. දැන් මම මේ මිශ්‍රණය ටිකක් උකු ගතිය වැඩියෙන් තියෙන නිසා පොල්කිරි තේ හැඳි 4ක් මුලින්ම දාගෙන මිශ්‍ර කර ගන්නවා. තාමත් උකු ගතිය වැඩි නිසා ඉතිරි තේ හැඳි 4ක් දාලා හොඳින් මිශ්‍ර කර ගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති මගේ මිශ්‍රණය මෙන්න මේ පදමට උකුවට හදාගෙන තියෙනවා. මේ බැටර් එක ක්‍රීම් පාටයි. මම මේ විදියට එකක් හදලා පෙන්වන්නම්. මේ අයුරින් පෑන් එකක් ලිපට තියලා පිරිසිදු පොල් තෙල් නැත්නම් මාගරින් ටිකක් ගාලා ලිප ඔන් කරනවා. අඩුම ගින්දරේ තියාගන්න. පෑන් එක ටිකක් රත් වෙනකොට මේ විදියට හැන්දකින් හරි කප් එකකින් හරි පෑන් එක මැදට මෙහෙම දාගන්නවා. ඔයාට මීට වඩා මේ ආප්පේ ලොකුවට ඕනි නම් තව වැඩිපුර දාගන්න. මම මේ ප්‍රමාණයට එකක් දාගෙන විනාඩියකට පස්සේ අනිත් පැත්ත දාලා තප්පර 30කින් ලිපෙන් ඉවත් කරගන්නවා. ඔයාලට පේනව නේද මේ ආප්පේ සුදු පාටයි. මම මේ ආප්පේ බ්‍රවුන් කලර් එකට හදාගන්නයි දැන් හදන්නේ. ඒකට මම මේ විදියට වළඳක් ලිපට තියලා සීනි තේ හැඳි එකක් දාලා මේ ටික කැරමල් කරගන්නවා. ඔයාලට අවශ්‍ය නම් සීනි මේ වගේ බ්‍රවුන් පාට වුණාම වතුර තේ හැඳි එකක් හෝ එකමාරක් එකතු කරගන්න. දැන් මම ලිප නවත්තලා කැරමල් කරගත්ත පැණි ටික මේ මිශ්‍රණයටම එකතු කරගන්නවා. වතුර හැන්දකුත් වළඳට දාලා ඉතිරි පැණි ටිකත් මිශ්‍රණයට එකතු කරගන්නවා. දැන් හොඳින් මිශ්‍ර කරගන්නවා. බලන්න දැන් මගේ මිශ්‍රණය බ්‍රවුන් කලර් එකකට ඇවිත් තියෙනවා. ඔයාට මේ බ්‍රවුන් කලර් එකටම ආප්පේ අවශ්‍ය නම් මුලින්ම සීනි කැරමල් කරගෙන මෙහෙම එකතු කරගන්න. දැන් මම නැවත පෑන් එක ලිපට තියලා ලිප ඔන් කරගෙන මේ ආකාරයට කප් එකක් දාගන්නවා. විනාඩියකට පස්සේ අනෙක් පැත්ත දාගන්නවා. බලන්න හරිම ලස්සන බ්‍රවුන් කලර් එකකට මගේ පැණි ආප්පේ ඇවිත් තියෙනවා. මේ ආකාරයට මම මගේ මිශ්‍රණය ඉවර වෙන කල්ම හදාගත්තා. මේ තියෙන්නේ අද වීඩියෝ එකෙන් මම හදපු පැණි ආප්ප ටික. ඉතින් ඔයාලත් මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් කරන්න. ඔයත් මේ වගේ පැණි ආප්ප හිතුන ඕනෑම වෙලාවක හදලා ගෙදර හැමෝමත් එක්ක රස බලන්න. රස කොහොමද කියලා මට කමෙන්ට් එකක් දෙන්න. එහෙනම් මායෙත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම නිරෝගිමත් සුබ දවසක්. බොහොම ස්තුතියි.